මං මේ පණිවිඩය දෙනවා. කසාද බඳින්න ඉන්න තරුණ තරුණියන්ට. මං කොල්ලොන්ටත් කියනවා. ඔය මං මේ කියන ටික කරන්න බැරි නම් බඳින්න එපා. මං තරුණියන්ටත් කියනවා. මං මේ කියන ටික කරන්න බැරි නම් බඳින්න එපා. ඔය මේ අර මොකද්ද අර යාළු වෙලා ඉන්න කාලේ පුරුදු වෙන්න අනෙකට ගරු කරන්න. වෙනදින විශ්වවිද්‍යාලයන්ට යනකොට උසස් පෙළ විශ්වවිද්‍යාලෙත් එහෙමයි. පුදුම විදිහට මේ යාළු වෙලා ඉන්න කපල් කොල්ලෝ කෙල්ලෝ කුණු හරපෙන් බැන ගන්නවා. මේ තව බැඳලත් නෑ. මරනවනේ පින්නතුනි බැන්දොත් එහෙම..